කොහොමද මේ ඔයා කෑවේ නැද්ද? ඔයා බීවේ නැද්ද? ඔයා එහෙ ගියේ නැද්ද? අන්න ඒ වගේ ගියේ නැද්ද? කෑවේ නැද්ද? බීවේ නැද්ද? නෑවේ නැද්ද? මේ වගේ දේවල් කොහොමද අහන්නේ? ඒක කාලය ඇවිල්ලා මොන කාලයක් වගේද දැනෙන්නේ? ඒක ඇවිල්ලා මේ අතීත කාලේ. අතීත කාලේ නැද්ද කියද්දි නෙගටිව් ෆෝම් එක. ඒකට කියනවා සිම්පල් පාස්ට් එකේ නෙගටිව් ක්වෙක්ෂන් එක කියලා කියන්නේ. කෑවේ නැද්ද? බීවේ නැද්ද? අන්න ඒ වගේ. නැද්ද? ද කියද්දී අතීත කාලේ කොහොමද නැද්ද? did එනවා. නැද්ද? නැද්ද? නෑ කියද්දී not එනවා. එතකොට did එකයි not එකයි. did not කියලා එන්න ඕනේ ප්‍රශ්නය දෙද්දී. එහෙමයි ගන්න ඕනේ. දැන් බේසික් ඉංග්‍රීසි වලගේ ස්ටඩි කරා නම් මූලික ඉංග්‍රීසි ටික අත්‍යවශ්‍ය කොටස ස්ටඩි කරා නම් ඔයාලා ගුරුවරයෙක් ඕනේ නැහැ මේ මම කියන්නේ එහෙමයි. එතනින් ඔළුවෙන් ගන්න පුළුවන් ඒ ලයින් එක. හදා ගන්න පුළුවන්. ගියාද ද ගියා කියද්දි අතීත කාලේ. ද කියද්දි did. ගියාද? ගියේ නැද්ද? කියද්දි ඒකත් අතීත කාලේ did නෑ කියද්දි not. did not didn't කියලා එනවා. ඒ ටික තමයි එන්නේ. අන්න එහෙමයි හදා ගන්න ඕනේ ඒක. දැන් මම කියන්නේ ගුරුවරයෙක් නැතුව ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. හැබැයි බේසික් ඉංග්‍රීසි ටික හොඳට ස්ටඩි කරලා ඊට පස්සේ තමයි ලයින් එක ගහන්න. එහෙම නැත්තම් බෑ. එතකොට කිසිම කෙනෙක්ගේ මේවා එකක් නැතුව හිතන්න පුළුවන් අපිට. අපිට හිතන්න පුළුවන් මේක හැදෙන්නේ මෙහෙමයි. මේ ක්‍රියේට් වෙන්නේ මෙහෙමයි කියලා. හදා ගන්න පුළුවන්. ඒ මාර්ගේ තියෙනවා. මේකයි මම කියන්නේ ගුරුවරයෙක් නැතුව ඉගෙන ගන්න පුළුවන්. පාස් වෙන්න මේ ලැන්ග්වේජ් එක. තව තියෙනවා ගොඩක්. තව ගොඩක් තියෙනවා එහෙම අපිට හිතලම අපිට හදා ගන්න පුළුවන්. ඒක හරියටම හරි. මේ මෙතෙඩ් එක හරියටම හරියනවා. හරි අපි බලමු මේකේ ඉස්සෙල්ලා දැන් එහෙම කිව්වට තේරෙන්නේ නැත්තම් මෙන්න මේක අර සාම්ප්‍රදායික ක්‍රමේ ඒක හදනවා අපි ගියේ කෑවේ නැද්ද කියලා ගමුකෝ කෑවේ නැද්ද අපි කෑවද කියන එක හදනවා එතකොට ක්වෙක්ෂන් ෆෝම් එක කියන්නේ ද ප්‍රශ්නේ අහනවා ඊට පස්සේ නැද්ද කියන එක අහන්න පුළුවන් ඒකෙන් කෑවද කෑවා මෙහෙම එනවා I ate කෑවද කියද්දි මේකද මේකේ ඇතුලේ තියෙන අර did කියලා එකක් තියෙනවනේ. මෙහෙමනේ තියෙන්නේ එතකොට. I did එළියට ගන්නවා. ඉනේට ගත්තාම පස්සේ මේක ඉතුරු වෙන්න බෑනේ. ඇතුලේ තියෙන යමක් මේකේ සම්පූර්ණ එකේ තියෙන එකක් දෙකට කඩලා ගත්තාම මේක ඉතුරු වෙන්න බෑ. වෙන එකක් ඉතුරු වෙන. ඒක තමයි ate. eat එක එනවා. sorry eat. එතකොට I did eat වගේ නෙන්නේ. ඒ කියන්නේ මම කෑවා. කෑවද කියන්නේ දෙවෙනි පදේ මුලට එනවා. මේක මෙහෙට. ඔන්න ඔහොමයි එන්නේ. ඒක දැන් ඉතින් තමන්ගේ අර බුද්ධි මහිමේ මේක ලයින් එක ගහ ගන්නවා. එහෙමයි එන්නේ කොට. ප්‍රශ්නය අදදී කොහොමද මං කියවනේ අර පළවෙනි පදේ ඉස්සරහා පිටුපස්ස මාරු වෙනවා කියලා. ඒකට කොහොමද ප්‍රශ්න තමයි. ඒකට මෙහෙම වෙනවා. Did I eat? එතකොට කෑවද කියලා එනවා. කෑවද? කෑවද? කෑවේ නැද්ද? කියද්දි කොහොමද එන්නේ? කෑවද මේක නෑ කියන්නේ මෙතන දෙනවා not. I eat. ඔන්න. එහෙම නැත්තම් මෙතනින්ම හදනවා. I මේක මම කෑවා කෑවේ නෑ. did not. ඔන්න. eat. did not eat. මම කෑවේ නෑ. මේක ෂෝට් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට. shorten form එක මේ විදිහට. didn't. I didn't eat. මම කෑවේ නෑ. ඒකට මේක තමයි දෙවෙනි පදේ දෙන්නේ. මේක තමයි පළවෙනි පදේ දෙන්නේ. ඒකට 1යි 2යි මාරු වෙනවා. didn't I eat on. මම කෑවේ නැද්ද කියන එක එනවා ඊට පස්සේ. ඔය මේ අර සාම්ප්‍රදායික ක්‍රමයට හදාගෙන එතකොට ඒක හිතන්න වෙනවා ටික වෙලාවක්. නේ? ප්‍රශ්නේ අහන්න තියරිය මුල ඉඳන් ආයෙ මෙහෙට එන්න ඕන. ඔටෝමැටිකලි අපිට මේක ප්‍රැක්ටිස් කරලා ඔටෝ එනවා ඔළුවට. ඒක ඒ ක්‍රමයට හදා ගන්නවා. ඒක තමයි වඩා වැදගත් වෙන්නේ. කෑවේ නැද්ද? didn't කියන එක නැද්ද? අතීත කාලයක් එනවාද ඔළුවේ? කොහොමද නැද්ද? කෑවේ නැද්ද? එතකොට
ආ අතීත කාලයක් ඔළුවට එනවා නෑ කියලා නෝත් ඒකට එකතු කරනවා කියලා තමයි කියන්නේ. මම කියන්නේ. ඒක තමයි ප්‍රැක්ටිස් කරන්න ඕනේ. අනිවාර්ය අංගය. ඒකට ඒක ප්‍රැක්ටිස් කර දිගටම කරපුවම ඔටෝ මේකට එනවා. එතකොට ආයේ ගුරුවරයෙක් ඕනේ නැහැ. එතකොට දැන් හිතන්න පුළුවන්. හැබැයි බේසික් ටික පදනම් කරගෙන ඒක ටික හදාගන්න. බේසික් ඉංග්‍රීසි ටික හදාගෙන තමයි කරන්න ඕනේ. නේ කිසිම ගුරුවරයෙක් ඕනේ නැහැ. හරි. එක්සැම්පල් ටික බලමු. එතකොට තව ටිකක් අල්ල ගන්න පුළුවන්. අනිත් එක ඉතින් කිසිම දෙයක් නිකන් හම්බෙන්නේ නැහැ. මහන්සි වෙන්නම ඕනේ. අනිවාර්යෙන් මහන්සි වෙන්න ඕනේ. නැත්තම් මුකුත්ම නිකන් හම්බ වෙන්නේ නැහැ. ඔය පහළ වෙන්නේ නැහැ. නේ? ඔහේ පහළ වෙන්නේ නැහැනේ. දැන් ආගමක් ගත්තාමත් මේ ලෝකේ හොඳම ගුරුවරු තමයි ශාස්ත්‍රූන් වහන්සේලා. අපේ ආගම ගත්තාම බුදුන් වහන්සේ. අපේ ආගම ගත්තාම කතෝලික ධර්මය ගත්තාම ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ. නබිනායකතුමා අන්න ඒ වගේ ඉන්නවා. අපේ ආගමේ හැටියට මම දන්න විදිහට බුදුන් වහන්සේ මෙන්න නිවන කියලා දුන්නේ නැහැ. මෙන්න නිවන කියලා දුන්නේ නැහැ කාටවත්. ඒකට යත් ශ්‍රේෂ්ඨ ගුරුවරයා මඟ පෙන්වීමක් කරා. බුදුන් වහන්සේ මඟ පෙන්වීමක් කරා හරියට. මෙන්න මේ මාර්ගය යන්න. ඔයා යන්න මේ මාර්ගය. ඔයා මේක කරන්න. ඔයා මේක කරන්න. ඔයා මේක කරන්න. නිවැරදි මඟ පෙන්වීම කරා. එතකොට ඔයාට හම්බ වෙනවා. විමුක්තිය කියන එක හම්බ වෙනවා. නිර්වාණය හම්බ වෙනවා. මෙන්න කියලා දුන්නේ නැහැ. එහෙමනම් ඉතින් දෙන්න පුළුවන්කම තිබ්බනම් දෙනවා. ආනන්ද හාමුදුරුවන්ට දෙනවා ළඟම හිටපු. නේ? ළඟම වැඩ හිටපු එක්කෙනාට දෙනවා. නෑනේ එහෙම. මාර ධෛර්යයක් කරලා තමයි ගත්තා කියලා කියන්නේ. after 3 months නේද? පළවෙනි බුද්ධ සංගායනාවට වඩින්න එහෙම කැපකිරීමක් කරන්න ඕන. එතකොට ලෝකේ හොඳම දක්ෂම ශ්‍රේෂ්ඨම ගුරුවරයාට ඒ අවශ්‍ය කරන කොටස මේන් කියලා දෙන්න බෑ. කාටවත් බෑ. ඒක තමන්ම තමයි ප්‍රැක්ටිස් කරන්න. මාර්ගය තමයි පෙන්වන්නේ. ඕනම ගුරුවරයෙක් මාර්ගය පෙන්වන්න. එතකොට ශිෂ්‍යයා කරන්න ඕනේ මේ මාර්ගේ යන්න ඕනේ. ඒ තුලින් තමයි ඩෙවලොප් කරගන්න ඕනේ තමයි. තමන් ඩෙවලොප් කරගන්නේ ඒ තුලින්. ඒක තමයි හොඳම එක. හොඳම මාර්ගය ඒක. ඒකට ඕගොල්ලෝ කරන්න ප්‍රැක්ටිස් කිරීම අනිවාර්යෙන් කරන්න. දැන් බලපුවහම මේකේ මේ කෑවේ නැද්ද ඒවා හද්දි සබ්ජෙක්ට් එක අපි ප්‍රායෝගිකව භාවිතා කරන ටික විතරක්ම ගන්නවා. අනවශ්‍ය ඒවා පුරවගෙන වැඩක් නැහැ. මම කෑවේ නැද්ද කියලා මගෙන් අහන්නේ නැහැ. එතකොට මම කියන්නේ I කියන සබ්ජෙක්ට් එක මෙතන භාවිතා කරාගෙන තේරුමක් නැහැ. අපි කෑවේ නැද්ද කියලා එහෙම අහන්නෙත් නැහැ. දුන්න ලී තමයි අපි කියන්නේ. මේ සබ්ජෙක්ට් එක මෙතන අදාළ කරගත්තට වැඩක් නැහැ. වැඩක් නැහැ. ප්‍රැක්ටිකලි භාවිතා කරන්නේ නැහැ. එතකොට ඒවා ලියලා ඒවා ප්‍රැක්ටිස් කරලා කිසිම තේරුමක් නැහැ. අනවශ්‍ය දේවල්. අපි දැන් අවශ්‍ය ටික තමයි ගොඩාක් දුරට භාවිතා කරන ටික බලන්න ඕන. මොකද්ද භාවිතා කරන්නේ වැඩිපුරම? අපි ගොඩාක් දුරට අහන්නේ ඔයා කෑවේ නැද්ද? ඔයා එහෙ ගියේ නැද්ද? නේ? අන්න ඒවා. ඔයා ගෙනාවේ නැද්ද? ඔයා දැක්කේ නැද්ද? ඔයා ඒක කරේ නැද්ද? ඔයා බිව්වේ නැද්ද? අන්න ඒ වගේ. නේ? ඔයා ඒක රෙකෝඩ් කරේ නැද්ද? අන්න ඒ වගේ. එතකොට ඔයා කියන එක වැඩි. අපි අහන ප්‍රශ්නවලදී ඔයා කියන එක වැඩි. ඒ කියන්නේ you කියන එක වැඩි. එතකොට බහුතර ප්‍රශ්නවලදී තියෙන්නේ ඔයා මේ ප්‍රශ්නවල. ඒකට අපි ප්‍රැක්ටිස් කරන්න ඕනේ. didn't you ඔයා කියන එක. අනිත් සබ්ජෙක්ට් වලදී බලන්න ඕනේ ඒ වගේ. උදාහරණ. ඒගොල්ලෝ නැටුවේ නැද්ද? කොයිද නැවේ නැටුවේ නැද්ද? අර පෞගියක තියෙන නැවක නටලා මොකද්ද නිරීක්ෂණ චාරිකාවක් ගිහිල්ලා ලයින් එක අවුල් වෙලා නේද ඒක? ඒක අවුට් ගිහිල්ලා ඒක රෙකෝඩින් එකක් දාලා නේද? එතකොට ඒගොල්ලෝ නැටුවේ නැද්ද? ඒ වගේ. ඔයාලා නැවේ පාටිය දැම්මේ නැද්ද? ඕගොල්ලෝ. එතකොට දේ කියන එකක් තියෙනවා. දේ. ඕගොල්ලෝ දිව්වේ නැද්ද? ඕගොල්ලෝ ඒගොල්ලෝ දිනුවේ නැද්ද? මැච් එකක් වගේ ඒගොල්ලෝ දිනුවේ නැද්ද? ඒගොල්ලෝ ආවේ නැද්ද? එතකොට ඒගොල්ලෝ කියන්නේ දේ. මේකෙත් භාවිතය වැඩි. නේ?
ඒකේ භාවිතයත් වැඩි එතකොට. ඊට පස්සේ ඔහු ආවේ නැද්ද? ඔහු එයා පිරිමි ළමයෙක් හෝ ගැහැණු ළමයෙක්. එතකොට ඒකෙත් වැඩි. නමක් ගන්නත් පුළුවන්. නේ සමන් ආවේ නැද්ද? අචල ආවේ නැද්ද? අචල කෑවේ නැද්ද? සමන් කෑවේ නැද්ද? ඒ වගේ. සමන් මෙහෙ ගියේ නැද්ද? ඈ? ඔයා වැඩ කරේ නැද්ද? සමන් වැඩ කරේ නැද්ද? අචල උදව් කරේ නැද්ද? ඔය එතකොට he she ඒ වගේම any name ඕනම නමක් ගන්න පුළුවන්. ওই ටික තමයි ප්‍රැක්ටිස් කරන්න. අය 아무තු අරව අනවශ්‍ය දේවල් වැඩක් නැහැ. ප්‍රැක්ටිස් කරලා තේරුමක් නැහැ. මේ ටික තමයි ප්‍රැක්ටිස් කරන්න. ඒකයි මම නිතරම කියන්නේ. ප්‍රායෝගිකත්වය දෙන්න ඕනේ ඒවට. නැත්තම් මේ අනවශ්‍ය දේවල් වැඩක් නැහැ. හරියට වේග හදාගන්න ඊට පස්සේ යන්න. ගුරුවරයෙක් ඕනේ නැහැ. තනියෙන් ප්‍රැක්ටිස් කරන්න. ඒකට ඉතින් කම්මැලිකමක් තිබිලා බෑ. තමන්ම සෙල්ෆ් කරන්න ඕන. මේක අල්ලගෙන යන්න ඕන. right. මේ වීඩියෝස් බලන්නේ views නැත්තේ මං හිතන්නේ ඒ හින්දා. ඒ කියන්නේ එක්සැම්පල් එහෙම බරතොගයක් කතා කරලා වැඩක් නැහැ. ඒකම ප්‍රැක්ටිස් කරලා වැඩකුත් නැහැ. ඔයගොල්ලෝ මේ හදාගෙන නිර්මාණයක් කරගෙන හදා ගන්න ඕනේ. මේක තමයි පෙන්වන්නේ. කියන්නේ ගුරුවරයෙක් නැතුව යන්න බලුවන් මේක මම පෙන්වන්නේ. එතනින් පස්සේ ඔයගොල්ලෝ හදා ගන්න කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ හොඳම දේ ඒක. එක්කෙනෙක් හරි බලලා මේක ඔළුවට අරගෙන හදා ගන්න ඕන. ඒක තමයි විය යුත්තේ. ඒ තමයි විය යුත්තේ. හරි අපි මේ එක්සැම්පල් ටික කතා කරමු. හරි. මෙහෙම. didn't. දැන් ඔයගොල්ලෝ දැනගන්න ඕනේ මේ නැද්ද කියන්නේ didn't එක මුලට එන්න ඕනේ කියලා. ඒක පොදු ලක්ෂණය. දැන් ඔන්න මම ඕනේ නැහැ. දැන් ඊට පස්සේ අදාන යන්න පුළුවන්. ඒක මම කියන්නේ. මම ඕනේ නැහැ මේකෙන් පස්සේ අදාන යන්න පුළුවන්. didn't you subject එකක් එන්නේ බෑ. didn't you go. ඔයා ගියේ නැද්ද? ඔයා ගියේ නැද්ද කියලා තමයි මෙන්නේ. didn't you go. දැන් මෙතන මෙහාට මේක හදා ගන්න පුළුවන්. මේකට ගිහිලා ප්‍රශ්න කරන්න අර WH question word ටිකෙන් ප්‍රශ්න ගන්න. කොහෙ ගියේ? කොහෙද? මේ කියනවා එහෙ කියලා. didn't you go there? ඔයා එහෙ ගියේ නැද්ද? didn't you go there? ඔයා එහෙ ගියේ නැද්ද? දැන් මේක ප්‍රැක්ටිස් කරලා මෙතන දා ගන්නවා. ඊට පස්සේ ටග් ගාලා මූවමන්ට් එකට ආවම පස්සේ කතා කරන්න පුළුවන්. didn't you go there? right. didn't you drink? didn't you drink? ඔයා බිව්වේ නැද්ද? blah anyone ඕන එකක් දාගන්න. water. didn't you drink something? මොනවා හරි anything ඕන දෙයක්. did හරි ඊළඟ didn't you bring? didn't you bring? ඔයා ගෙනාවේ නැද්ද? lunch හරි that ඒක හරි. didn't you bring? didn't you bring? දැන් මෙතෙන්දින් එහා පැත්තට එන එක හදා ගන්න ලේසියි ඔයගොල්ලන්ට. මේකට ගිහලා ප්‍රශ්න අහුවම මේ අදාළ එක එනවා. ඔටෝ එනවා ඒක. right. didn't you see? ඔයා දැක්කේ නැද්ද? කවුද මෙතනින් අහනවා කවුද කියලා. කවුද? එයා දැක්කේ නැද්ද? ඒ වගේ. තව didn't you do? ඔයා කරේ නැද්ද? exercises ව්‍යායාම කරේ නැද්ද? ඒ වගේ. ඔන්න. කොහොම තමයි එන්නේ. මේක වැඩි අපේ. you ඔයා කියන එක වැඩි. ප්‍රායෝගික භාවිතේ වැඩි ගොඩක්. එතකොට මේක දැන් පොදු රටාවක් ගන්න බලන්න try කරන්න. ඒක තමයි learning process එකේ අපිට අල්ල ගන්න පුළුවන් හොඳම දේ. බලන්න ඕනේ මතක තියාගන්න ක්‍රමයක් තියනවාද කියලා. හොඳම. පොදු ක්‍රමයක් තියෙනවා right.
යව්වයිද පොදුයිනේ didn't you ඒ කියන්නේ subject එක ඊට පස්සේ go drink මේ ඔක්කොම verb මොන verbද base verb මොකද්ද මේකෙන් අහන්නේ නැද්ද කියන එක එනවනේ නැද්ද කියන එක ෆෝම් වෙන්නේ ඕකේ දැන් මෙතනින් පස්සේ ඉතින් මාව ඕනේ නැහැ ඕගොල්ලන්ට ප්‍රැක්ටිස් කරගෙන යන්න පුළුවන් මෙතනින් පස්සේ ඇත්තටම මාව ඕනේ නැහැ ගුරුවරයෙක් ඕනේ නැහැ කියලා කියන්නේ ඒකයි without a teacher ගුරුවරයෙක් නැතිව ඔයාට කරගෙන යන්න පුළුවන් you can go alone ඔයාට තනිය යන්න පුළුවන් this is the way මේක තමයි way එක හරි ඔව් ඊට පස්සේ බලමු දැන් you එකට අමතරව තියෙනවා තව මොනවද they කියන subject එක ඔවුන් එවුන් ඒගොල්ලෝ ඒ ඔක්කොම ගන්න පුළුවන් he she ඔහු ඇය someone අතුල like that anyone ගන්න පුළුවන් ඒ ටිකත් බලමු didn't they dance didn't they dance ඒගොල්ලෝ නැටුවේ නැද්ද කොහෙද කොහෙද අර මං කිව්වේ කලින් කියපු තැන නැවේ නැවේ didn't they blame ඒගොල්ලෝ බැන්නේ නැද්ද ඔයා කොහේ ගියා ඊට පස්සේ අහන්න බලන්න didn't they blame ඒගොල්ලෝ බැන්නේ නැද්ද ඒගොල්ලෝ බැන්නේ නැද්ද didn't they win ඒගොල්ලෝ දිනුවේ නැද්ද didn't they win last T20 match අවසානයේ තිබ්බ T20 match එක ඒගොල්ලෝ දින්නේ නැද්ද කවුද දින්නේ ඒ වගේ දන්න පුළුවන් right තව didn't he come ඔහු ආවේ නැද්ද එයා ආවේ නැද්ද didn't she right cook some cook you නැද්ද එයා you නැද්ද මේකෙන් පුළුවන් එයා ඕන එකක් දාගන්න පුළුවන් නිතරම භාවිතා කරන ටික දාගෙන යන්න පුළුවන් සනත් sorry didn't සනත් watch අපි දාමු come නිතරම එනවනේ සනත් ආවේ නැද්ද didn't අචලා drink අචලා බිව්වේ නැද්ද දැන් ගෑනු ළමයිනු බොනවනේ පාටි වල එතකොට අහන්න පුළුවන් අරුමයක් නෙමෙයිනේ අරුමයක් නෙමෙයි didn't අචලා drink බ්ලොබ් anything හිතා ගන්න පුළුවන් තව උදව් කරේ නැද්ද ඒ වගේ දැන් බාන්න මේකේ අර කියපු පදනම තියෙනවා didn't තියෙනවා ඊට පස්සේ මේ ඔක්කොම subjects subject මේ verb base නැද්ද ඕක තමයි ක්‍රමය දැන් ඕගොල්ලන්ට පුළුවන් හදාන යන්න ගුරුවරයෙක් නැතුව අල්ලගෙන යන්න පුළුවන් ඉතින් ප්‍රැක්ටිස් කරන්න තමයි තියෙන්නේ මේක තමයි අනිවාර්යෙන්ම විය යුත්තේ ප්‍රැක්ටිස් කරන්න මම නිතරම කියන්නේ 20ක්වත් අනිවාර්යෙන් ප්‍රැක්ටිස් කරන්න try කරන්න දවසකට listening කරන්න එතකොට මේ ලැන්ග්වේජ් එක normal ලොකු දෙයක් නැහැ හරි මේ වගේම lesson එකකින් ආයෙ හම්බෙමු bye for now